අයිබෝවන් අද අපි මේ විග්‍රහයෙන් කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක්ට නොපෙනෙන ඒත් සමාජයේ නිහඬව පැතිරෙන බරපතල අර්බුදයක් ගැන. ඒ තමයි නිදන්ගත තුවාල. එහෙමත් නැත්නම් chronic wounds. මේවා හරියටම වෙලාවට හඳුනගන්න බැරි වෙන්න එකෙන් ඇතිවෙන බලපෑම කොයි වගේද කියලයි අපි අද මේ මූලාශ්‍ර ඇසුරෙන් ගැඹුරින් බලන්නේ. හරි මුලින්ම බලමු මේ ගැටලුව කොච්චර ලොකුද කියලා. ඇමරිකා එක්සත් ජනපදයේ විතරක් නිදන්ගත තුවාල වෙනුවෙන් මෙඩිකෙයාර් පද්ධතියෙන් අවුරුද්දකට වැයවෙන මුදල ඉහළම ඇස්තමේන්තු වලට අනුව ඩොලර් බිලියන 31.7ක් හිතාගන්න පුළුවන් දේ ගන්න. මේකෙන් පේනව නේද මේක කොයිතරම් විශාල ආර්ථිකමය පීඩනයක්ද කියලා. හැබැයි මේ කතාව සල්ලි ගැන විතරක්ම නෙවෙයි. මේක මිනිස් ජීවිත ගැන. ඇමරිකාවේ විතරක් රෝග විනිශ්චය කිරීමේදී වෙන වැරදි නිසා අවුරුද්දකට සිද්ධ වෙන මරණ සංඛ්‍යාව 3,78,000ක් විදිහට තමයි අස්තමේන්තු කරලා තියෙන්නේ. ඉතින් මේක මුදල් වගේම ජීවිත ගැනත් බරපතල ප්‍රශ්නයක්. එතකොට මොකද්ද මේ නිදන්ගත තුවාලයක් කියන්නේ? සරලවම කිව්වොත් සාමාන්‍යයෙන් තුවාලයක් වුණාම ඒක ටික කාලෙකින් සනීප වෙනවනේ. හැබැයි සමහර තුවාල තියෙනවා මාස 3ක් ගිහිල්ලත් ඒ සාමාන්‍ය සුවවීමේ ක්‍රියාවලිය හරහා යන්නේ නැතුව එක තැන පල් වෙනවා. අන්න ඒවට තමයි අපි නිදන්ගත තුවාල කියන්නේ. මේවට නිහඬ වසංගතයක් කියලාත් කියනවා. මොකද මේට බරපතලකම එළියට පෙන්වන්නේ නැති නිසා. ඉතින් අද අපි මේ විග්‍රහය ඉදිරියට ගෙනියන්නේ මෙහෙමයි. මුලින් අපි මේ නිහඬ වසංගතය ගැනයි රෝග විනිශ්චය පරක්කු වීමේ අධික පිරිවැය ගැනයි බලමු. ඊළඟට ඇයි මේ තුවාල නොපෙනී යන්නේ? වෛද්‍ය පුහුණුවේ තියෙන හිඩෙස් මොනවද? සහ සෞඛ්‍ය පද්ධතිය ඇතුළෙම තියෙන බාධක ගැනත් හොයලා බලනවා. අවසානයේට ඉක්මන් සුවයක් සඳහා තියෙන මාර්ගය මොකක්ද කියලාත් අපි කතා කරනවා. හොඳයි අපි දැන් යමු වෙමු අපේ පළවෙනි ප්‍රධාන මාතෘකාවට. ඒ තමයි ප්‍රමාදයේ අධික පිරිවය. බලන්න නිදන්ගත තුවාල සම්බන්ධයෙන් ගත්තම කාලය කියන්නේ අතිශයින්ම තීරණාත්මක දෙයක්. මුලදීම හරියටම රෝගිය හඳුනා ගැනීම තමයි හැමදේම. ඉතින් ඇත්තටම මේ ප්‍රමාදය කොයිතරම් දුරට බලපාරවද? රෝග විනිශ්චය සතියක් දෙකක් පරක්කු වෙන එකකින් ඇත්තටම ලොකු වෙනසක් සිද්ධ වෙනවද? මේ ප්‍රස්තාරයෙන් ඒ ප්‍රශ්නෙට පැහැදිලිම උත්තරය හම්බ වෙනවා. බලන්න තුවාලය හැදිලා සති 4කට අඩු කාලයකින් හඳුනාගත්තොත් සති 12ක් ඇතුළත ඒක සුව වෙන්න තියෙන ඉඩකඩ 54.5ක්. ඒක හොඳ අවස්ථාවක්. හැබැයි රෝග විනිශ්චය සති 4ත් 12ක් අතරට පරක්කු වුණොත් විතරක් ඒ සුවවීමේ වේගය 17ක් දක්වා නාටකීය විදිහට පහළ බහිනවා. දැන් තමයි කම්පනය දනවනම කොටස. රෝග විනිශ්චයට සති 12කට වඩා වැඩි කාලයක් ගියොත් සුවවීමේ වේගය 0යි. 0යි. ඒ කියන්නේ සුව වෙන්න තිබුණ අවස්ථාව සම්පූර්ණයෙන්ම නැති වෙලා ගිහින්. ඉතින් ඇයි මෙච්චර තීරණාත්මක මුල් රෝග විනිශ්චයන් මඟහැරෙන්නේ? මේ තුවාල නොපෙනී යන්නේ හරියට තීරම් නොගන්න බලපාන හේතු මොනවද කියලා අපි දැන් බලමු. මෙතනදී අපි කරුණු දෙකක් පැහැදිලිව තේරුම් ගන්න ඕන. රෝග විනිශ්චය අසාර්ථක වීම ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි මිස්ඩ් ඩයග්නෝසිස්. ඒ කියන්නේ මගහැරුණු රෝග විනිශ්චය. මෙතන වෙන්නේ තුවාලය කවදාවත් දැකලවත් පරීක්ෂා කරලවත් නැති එක. අනික තමයි මිස් ඩයග්නෝසිස්. ඒ කියන්නේ වැරදි රෝග විනිශ්චය. මෙතනදී තුවාලය දැකලා තියෙනවා හැබැයි ඒකට මූලික හේතුව වැරදියට හඳුනාගෙන. අර මඟහැරෙන රෝග විනිශ්චයකට එංග නැත්තම් මිස් ඩයග්නෝසිස් එකකට හොඳම උදාහරණයක් තමයි මේ. හිතන්නකෝ දියවැඩියාව තියෙන කෙනෙක් පරීක්ෂාවකට ගියාම මේස් සහ සපත්තු ගලවන්න කියන අමතක වෙනවා. එතකොට වෙන්නේ මොකද්ද? සමහර විට පාදයේ හැංගිලා තියෙන තුවාලයක් සම්පූර්ණයෙන් නොපෙනී යනවා. මේ වගේ ක්‍රියාපටිපාටිමය අතපසුවීම් හිතනවට වඩා සුලභව සිද්ධ වෙනවා. මේකේ තියෙන්නේ හරිව පුදුම සහගත ඒ වගේම කනගාටුදායක කාරණයක්. බලන්න වඩාත්ම ඉක්මනින් හඳුනා ගන්න ඕන භයානකම තුවාල වර්ග දෙකක් තමයි ධමනි ආශ්‍රිත ආටීරියල් සහ දියවැඩියා තුවාල ඩයබටික් තුවාල. හැබැයි දත්ත පෙන්නන්නේ ඒ තුවාල තමයි බොහෝ විට පරක්කු වෙලා හඳුනාගන්නේ කියලා. ධමනි ආශ්‍රිත තුවාල වලින් 72.5කුත් දියවැඩියා තුවාල වලින් 48.8කුත් හඳුනාගන්නේ අර තීරණාත්මක මුල් සති 4ත් පහුණාට පස්සේ. හොඳයි අපි දැන් කතා කරමු රෝග විනිශ්චය ප්‍රමාද වීමට බලපාන තවත් මූලික හේතුවක් ගැන. ඒ තමයි සාමාන්‍ය වෛද්‍ය පුහුණුව තුළ තුවාල කළමනාකරණය ගැන විශේෂිත අධ්‍යාපනයක් ගැඹුරු දැනුමක් නොලැබී යාම. මේ උපුටා දැක්වීමෙන් ඒ ගැටලුව හොඳටම පැහැදිලි වෙනවා. මේක කියන්නේ සාමාන්‍ය වෛද්‍යවරුමයි. වෛද්‍ය විද්‍යාලවල තුවාල කළමනාකරණය ගැන උගන්වන දේවල් ඊටම මදි. ඒ වගේම සැබෑ ජීවිතයේදී මේ වගේ රෝගීන්ව තක්සේරු කරලා ප්‍රතිකාර කරන්න අවශ්‍ය දැනුම ඒකෙන් උපාධිධාරීන්ට ලැබෙන්නේ නැහැ කියන එක තමයි ඔවුන්ගේ අදහස. ඒ කියන්නේ වෛද්‍යවරුන්ම මේ අධ්‍යාපනික හිඩැස්ස හොඳනාගෙන තියෙනවා. ඉතින් අර අධ්‍යාපනික අඩුපාඩු නිසා ඇතිවෙන ප්‍රායෝගික ගැටලු කීපයක් තමයි මේ.
නිකන් ඇහැට පේන දේ මත විතරක් ඌණෑපට වඩා රඳා පැවතීම, රෝගියාගේ සම්පූර්ණ වෛද්‍ය ඉතිහාසය හරියට බලන්නේ නැති එක, විවිධ තුවාල වර්ග වෙන් කරලා හඳුනා ගන්න පුහුණුවක් නැති එක, සහ පරියන්ත දමලි යෝග වගේ යටින් තියෙන පුරා රෝගී තත්ත්වයන් ගැන හුරු පුරුදුකමක් නැති එක. හරි. දැන් හිතන්න වෛද්‍යවරුන්ට අවශ්‍ය දැනුම තියෙනවා කියලා. ඒත් සමහර වෙලාවට රෝග විනිශ්චය ප්‍රමාද වෙන්න පුළුවන්. ඒකට හේතුව සෞඛ්‍ය පද්ධතිය ඇතුළෙම තියෙන ආයතනික සහ ව්‍යුහාත්මක ගැටලු. අපි දැන් බලමු ඒ සෞඛ්‍ය සේවා ලිබිරින්තියේ තියෙන බාධක මොනවද කියලා. මේ දත්තේ ඇත්තටම හිතන්න දෙයක්. රෝගියෙක් සෞඛ්‍ය පද්ධතියට මුලින්ම ආව දවසේ ඉඳලා නිවැරදි රෝග විනිශ්චය ලැබෙනකල් ගතවන මධ්‍යන්නේ ආයතනික ප්‍රමාදය දවස් 41ක්. ඒ කියන්නේ මාසයකටත් වඩා වැඩි කාලයක්. මේකෙන් පැහැදිලි නේද පද්ධතියේ තියෙන ගැටලු කොහොමද රෝග විනිශ්චය ප්‍රමාද කරන්නේ කියලා. ඉතින් පද්ධතියේ තියෙන ප්‍රධානම බාධක කීපයක් තමයි මේ. එක විශේෂඥයෙක්ෙන් තව කෙනෙක්ට මාරු වෙනකොට ප්‍රතිකාරය කඩින් කඩ සිද්ධ වෙන එක, තුවාල සත්කාරය කියලා විශේෂඥ ක්ෂේත්‍රයක් නැති එක, අධික වැඩවරක් තියෙන සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේදී තියෙන පීඩනය සහ කාර්ය මදිවීම, සහ ප්‍රාථමික සත්කාරයේදී පැහැදිලි රෝග විනිශ්චය මාර්ග සහ යොමු කිරීමේ ක්‍රියාවලියක් නැති එක. හරි, අපි මෙච්චර වෙලා කතා කළේ ගැටලු ගැන. දැන් අපි බලමු විසඳුම් ගැන. මේ රෝග විනිශ්චයේ තියෙන හිඩස පුරවලා වඩා හොඳ මාර්ගයක් හදන්න පුළුවන් ඔප්පු කරපු ක්‍රමවේද මොනවද කියලා අපි දැන් විමසා බලමු. ඵලදායී තුවාල සත්කාර ක්‍රමෝපායකයේ ප්‍රධාන අංග 4ක් මෙතන තියෙනවා. 1. හැම රෝගියෙක්ටම සම්මත ක්‍රමවේද සහ පිරික්සුම් ලයිස්තු පාවිච්චි කරලා පුළුල් තක්සේරුවක් කරන එක. 2. සාමාන්‍ය වෛද්‍යවරු, හෙදියන්, පාද විශේෂඥයින් සහ සනාල ශල්‍ය වෛද්‍යවරු එකට වැඩ කරන බහුවිධ කණ්ඩායම් ඇති කිරීම. 3. ප්‍රාථමික සත්කාර සපයන්නන්ට තුවාල රෝග විනිශ්චය ගැන අඛණ්ඩව අධ්‍යාපනය ලබා දීම. සහ 4. ඇහැට පේන දේ විතරක් බලන්නේ නැතුව ඩොප්ලර් අල්ට්‍රාසවුන්ඩ් සහ බයොප්සි වගේ උසස් රෝග විනිශ්චය මෙවලම් භාවිතා කිරීම. අපි මේ විග්‍රහය අවසන් කරන්නේ හිතන්නට යමක් ඉදිරි කරන බලවත් ප්‍රශ්නයකින්. ස්වනෝන තුවාලයක් නිසා මේ ලෝකෙ කොහේ හරි හැම තත්පර 30කට වරක්ම කෙනෙක්ගේ අතක් හරි කකුලක් හරි කපලා අයින් කරනවා. අපි මෙච්චර වෙලා කතා කරපු රෝග විනිශ්චය හිඩැස පියව ගන්න පුළුවන් වුණොත් ඒ ජීවිතවලින් කොපමණ ප්‍රමාණයක් බේරා ගන්න පුරුවන් වෙයිද?